ආයුබෝවන් Ruhunu hospital collecting centre Ranna. ඔන්න අපි ආවා අපගේ අලුත්ම ශාඛාව ගරාපිටිය රුහුණු හොස්පිටල් එකේ සාම්පල් එකතු කිරීමේ අලුත්ම මධ්‍යස්ථානය අපි රන්න නගරයට ගෙනාවා. ඉතින් ඉතාමත් සුවිශේෂී වූ අවස්ථාවක්. මං හිතන්නේ අපි මේ යන ගමනේ සුවිශේෂී කර්තව්‍යයක් තමයි අපි අද රන්න නගරයට ඇවිල්ලා මේ ඉෂ්ට සිද්ධ කරන්නේ. මොකද විශේෂයෙන්ම මහජනතාවට අවශ්‍ය කරන සුවිශේෂී සේවාවක් මං හිතන්නේ අපි හරහා කෙරෙනවා. රන්න ප්‍රදේශවාසීන්ට ඉතාමත්ම අවශ්‍යතාවයක් තිබුණු නිවැරදි තොරතුරු වාර්තා නිවැරදිව ලබා ගැනීම තිබිච්ච අවශ්‍යතාවයක් මත ඇත්තටම මම හිතන්නේ මේ අවස්ථාවේ රුහුණු හොස්පිටල් කලෙක්ටිං සෙන්ටරයක් රන්න ප්‍රදේශයේ විවෘත කිරීම පිළිබඳව ඇත්තටම රන්න වෙළඳ සංගමය වශයෙන් මම ඉතාම සතුටු වෙනවා. 2025 මැයි 18 අද දින රන්න ප්‍රදේශයට ගොඩක් වටින දවසක්. මොකද දකුණු පළාතේම තියෙන ප්‍රධාන ලැබ් එකක් වන කරාපිටිය රුහුණු හොස්පිටල් එකේ කලෙක්ටිං සෙන්ටර් එකක් අද දින සිට රන්න ජනතාවට සේවය සැපයීමට ඇවිල්ලා ඉන්නවා. ඉතින් ගොඩක්ම අපි ගොඩක් අය බලාපොරොත්තු වෙන්නේ අපේ නිරෝගී ජීවන පැවැත්මක්. ඒකට බ්ලඩ් එකක් දෙන්න ඕන වුණාම ඩොක්ටර් කෙනෙක් අපි කරාපිටිය චැනල් වලින් කරොතින් අපිට ගොඩක් වටිනවා මේ සේවාව මේ මහත්තුරු මෙහාට ඇවිල්ලා කරන එක. ඔබගේ රසායනාගාර පරීක්ෂණ වාර්තා ලබා ගැනීම සඳහා ඔබත් පැමිණෙන්න Ruhunu hospital collecting centre Ranna වෙත. වැඩි විස්තර සඳහා අමතන්න 0740 550 913 යන අංකයට. Ruhunu Hospital, the hospital with a human touch.